Mawin dah nuri dah mewah sih daruwek punat ya terkira kan udah puluan deh. Puluan. Mema sarpein ma visin hasurunu labanne mana denumak ha palapuruddak ætiwaya. Mema video narbana oba visin nisi denumak nætiwa meveni dæ attada bælimin walakina lesa kārunuko danwa sitimi. Snakes Guardian YouTube nalikawath ekak ekutu vela inna hæmoma ithama adarin piliganwa. Itin onna wenada wage madda dawase apita ematumak aawa Anuradhapura Vijayapura pradesin nivasekin. Man hitanne e gedara suratal satekwa gila dala inna loku pimpurek allagena inna. Ithin e sathawa man hitanne maddakata hira vela inne. Api ikmanata yanna ona etinta. Api gila balamu e sathawa beragena nawath e sathawa nidahas karanna. Ini dia lagi.
Ya, paman itu mana dah? Nah, kau mau dapat dana, ya kan? Nih, apa allah katet kau mau allah madad dala? Oh, madad dala juga. Madad dapu hamat, tika kamu siri benar. Eh, kita ngapit dana ini sih? Apit tuh ini ya, ah, ah, dana untuk kau mal, mereka kan dana. Oh, kita mana? Kau mal randa, kau katet kau hendai? Oh. Namun kita kare eli mahan ini sate. Dan langkawi apitnya, sarir pemaning visalam sata tamai pimpura. Cukupnya megollo visa neti nirvisa kandi itu tamai veteni. Hebei megollo itu, untuknya panel hapa kanda pula. Dan bahan magi atau kitu kerupuham ya, oleh panel hapa nusa akran. Mereka rally down nani panel ellend. Samaannya sate godru keragannya toy vidhiya itu, ya sami pe itu men sate kauhtema. Mei vidhiya ke partan panel allaganwa. Akulenghari, atenghari, oluenghari, kohenghari, allah kata terpasi atari. Nah, itu pasi mea enging, belaga ni makarana, belaga ni berla. Oh, mari setahu hira karala. Gila demi makarana. Ikat sama samaan demi gollo, ahar ganna, krame. Abah itu dengan godaka itu nama mewa ke sate, bisa sahita ikela. Untuk mea mehme, belaga ni berla, belaga mehme waligi. Ada arah keragane, meten katat tin, mae katting, setahu ke olu tanala bisa, etul karala, marana ikela. Ibagi mitya mati atiya. Namun, me pimpurangi ini mah attack nih, bisa dalan nih me golan deh. Metenya me jambari depetter vendor tiye na me golan ke me save nu asli kotas dega. Apik ek parinama ini me orang ini siduhan kriya valia. Ketin dana itu ek awasesha vela tiye na saksi tiye na ekam sarpya tamai pimpura. Anit sarpyot mulka ale ini mita orang tu miliena gane kita kalim pada tiba satu idir tamai salakane. Namun orang ini inta pada tibila ek save vela gila awasesha u මේ අස්ති කොටස් දෙක නිසා මේ පිඹුරෙකුගෙන් අපිට මේ සතා මීට අවුරුදු මිලියන ගානකට කලින් පාද තිබ්බ සතෙක් විදිහට හඳුන්වා ගන්න පුළුවන්. ඒ සාක්ෂි ඉතුරු වෙලා තියෙන්නේ මෙයාගේ පමණයි. ඉතින් දැන් මෙයා හොඳට වැදුන සතෙක්, කියන්නේ ශරීර පුෂ්ටිමත් බව ඉතාම වැඩි. පැනලා ඕනම සතෙක් වඩ ඇහ ගන්න පුළුවන්. සාමාන්‍ය මෙයාට එළුවෙක් උඩා ප්‍රමාණයේ හරක් පැටියක් පවා ගිල දාන්න පුළුවන්. දැන් මෙයාගේ සාමාන්‍ය ඇඟේ වර්ධනේ බැලුවොත් එහෙම අපිට Karena ada anggaran, walau kita kalah tiri nisa, penala elend be, netta, mama allahkan sama juga usaha keran. Balan saya, kita pahinnya sama juga usaha keran. Mereka mangkita nih sama nih,
අඩි 10කට වඩා වර්ධනය වෙලා ඉන්න ඉතාම පෘෂ්ඨිමත් පිඹුරෙක්. බොහෝ වෙලාවට මං හිතන්නේ මෙයාගේ වලිගය කොටයි මෙයා පිටතර දාන්න ආසන්නව ඉන්න ගැහණු සතෙක් වෙන්නත් පුළුවන්. මොකද මෙයාගේ ජම්බාලියත් එක්ක වලිගයේ කෙරවල දක්වා කොළර ප්‍රමාණය බැලුවාම කෙටි. ඒ නිසා මෙයා මං විශ්වාස කරනවා ගැහණු සතෙක් කියලා. සාමාන්‍ය ලංකාවේ වාර්තා වෙලා තියෙනවා අඩි 18ක් 20කට ආසන්න සත්තු. එතකොට ලංකාවේ දැනට ශරීර ප්‍රමාණයෙන් විශාලම සර්පයා තමයි පිඹුරා. එතකොට මෙයත් සැලකිය යුතු වර්ධනයක් තියෙන සතෙක්. හැබැයි මීට වඩා විශාල වෙනවා. සාමාන්‍යයෙන් අපිට අඩි 20ට එහා සත්තු හම්බෙලා තියෙනවා. දැන් ඇනකොන්ඩා හම්බෙලා තියෙනවා ලෝකයේ අඩි 30කට වඩා වර්ධනය වෙච්ච සත්තු. ඉතින් ඒ වගේ දැවැන්ත සතෙකුට සාමාන්‍යයෙන් වර්ධනය වෙච්ච ගෝණෙක් එහෙම නැත්නම් හරකෙක් වගේ සතෙක් වුණා කියලා දාන්න පුළුවන්. දැන් මෙයාටත් සාමාන්‍ය මම එක කිව්වේ එළුවෙක් වුණත් කියලා දාන්න පුළුවන්. මෙහෙම වුණාට මෙයා කුදුර දැහැගත්තර පස්සේ ඒක කොහොමද කියලා දානවා. මේ කට ටිකක් කුඩාවට පේනවනට මේක ඉතාම විශාල වෙනවා. ගොදුරේ ප්‍රමාණයට විශාල වෙනවා. දැන් ගොඩක් වෙලාවට දැන් මම එයාට සීමාවට ගොඩාක් තංග වෙන්නේ මොකද අර ලණුවේ ප්‍රමාණයට පමණයි එයාට ඉස්සෙන්න පුළුවන්. නමුත් මට කිට්ට වෙලා පහර දීමක් කරන්න පුළුවන්. දැන් මෙයාගේ විස නැති වුණාට ඇත්තරම ඉතාම තියුණු දත් තියෙනවා මෙයාට. හොඳට හපා ගන්න පුළුවන්. හරියට කියත් පාරක් වදිනවා වගේ තුවාල වෙනවා මේ හපා කෑව. කොයිම වෙලාවකත් ඒ හපා කෑම තුලින් විසක් අපිට ශරීරයට ගත වෙන්නේ. හේතුව තමයි මේගොල්ලන්ගේ විස ග්‍රන්ථි සහ විස දළ නැති නිසා. කිසිම ගැටලුවක් නැහැ. හැබැයි ඉතාම දරුණු විදිහට තුවාල වෙන්න පුළුවන්. සමහර වෙලට මෙහොම් පවා දාන්න සිද්ධ වෙන්න පුළුවන්. ඒ නිසා බොහොම ප්‍රවේශමෙන් මේ වගේ සත්තු අල්ලන්න වෙනවා. ගැටේවි විසනේ. ඉතින් දැන් මෙතන තියෙන ගැටලුව තමයි මේ නගරාසන්න ප්‍රදේශවලට මේ වගේ උරංගියෝ එන එක ඇත්තටම මේ ලොකු ගැටලුවක්. දැන් මේගොල්ලන්ට සාමාන්‍ය ස්වභාවික පරිසරයේ ආහාර ගන්නකොට ඉතාම අපහසුයි. මොකද කැලේ මැද මේ සතා හිටියොත් මෙයාට ග්‍රහණය කරගන්න වෙන්නේ කැලේ ඉන්න සතෙක්මයි. එතකොට සාමාන්‍ය කැලේ ඇතුළේ ඉන්න සත්තු බොහොම විමසිල්ලෙන් ඉන්නේ. හරි, ඒගොල්ලන්ට විලෝපිකයින්ගේ තර්ජන තියෙනවා. දැන් උදාහරණයක් ඇටින මෙයා ඊළඟට දිව්‍ය වගේ සත්තුන්ගෙන් තර්ජන තියෙන නිසා ඒගොල්ලෝ එකපාරටම මේ සාමාන්‍ය දෙකගේ මේ අපි නිදැල්ලේ හදන අපි ගෙවල් වල හදන සත්තු වගේ නෙවෙයි බොහොම විමසිල්ලෙන් තමයි ඉන්නේ. හැම වෙලෙම ඒගොල්ලන්ට තර්ජනය පරිසරේ. ඉතින් ඒ නිසා විමසිල්ලෙන් ඉන්නේ මේගොල්ලන්ට ඒ විමසිලිමත්ව ඉන්න සත්තුන්ව ග්‍රහණය කරගන්න ලේසියෙන් බෑ. ඒක හැම වෙලෙම නේද විමසිල්ලෙන් ඉන්නේ කන් දෙක විදාගෙන පරිසරයේ අනිත් සියලුම බාධක හඳුනා ගන්නවා ඉන්න සත්තු. හැබැයි මේගොල්ලොන්ට සාමාන්‍ය පරිසරයෙන් බැහැරව මේ වගේ ගම් ඇතුළේ එහෙම නැත්නම් නගරාසන්න ප්‍රදේශවලදී ආහාර ගන්න එක ඉතාම පහසුයි. හේතුව තමයි බල්ලෝ පූසෝ එළුවෝ නේද ඊළඟට ඌරව වෙන්න පුළුවන් කුකුල්ලෝ වගේ සත්තු ඕන තරම් ගෙවල් වල හදනවා. ඒතකොට මේගොල්ලොන්ට ඇත්තටම මේ විලෝපීකයෙන් ලොකු බලපෑමක් නැහැ. ඒගොල්ලෝ අපි හිර කරලා එහෙම නැත්නම් කූඩු කරලා තමයි හදන්නේ. උදාහරණයක් ඇටින බල්ලෙක් කූසෙක් නිදැල්ලේ අපි ගෙදර හුරතලේට හදන්නේ. ඒගොල්ලන්ට විලෝපිකින්ගෙන් තර්ජන නැහැ. ඉතින් ඒ නිසා විමසිලිමත් බව ඒ සත්තුන්ගේ අඩුයි. හැබැයි මේගොල්ලෝ ලේසියෙන්ම ඇවිල්ලා අර සත්තුන්ව ගොදුරු කරගන්නවා. ඔක තමයි සාමාන්‍යයෙන් මේගොල්ලෝ වැඩිපුර නගරවල රැඳෙන ආහාර පහසුවෙන් හොයාගන්නේ ඒ නිසා. ඉතින් මං හිතන්නේ මෙයා කිලෝග්‍රෑම් 15කට වඩා බර ඇති. හොඳට හැදිලා ඉන්න සතෙක්. දැන් බලන්න එයා සූදානමින් ඉන්නේ එයාට කිට්ට වෙනකොට පැනලා එල්ලෙන්නේ. හැබැයි මේ වගේ මද්දක් තාගත්තාම ගොඩක් වෙලාවට මේක ඔයාලා මේ දාලා තියෙන මද්ද හිර වෙන මද්ද. ඒතකොට සතා ගොඩක් ආපස්සට හැදෙන්න හැදෙන්න ඒක හිර වෙනවා. ඉතින් ඒකෙන් ගොඩක් වෙලාවට මෙයාගේ ශ්වසනය අවහිර වෙලා මරණයටපත් වෙන්න පුළුවන්. සතෙකුට ගොඩක් වෙලාවට මේ විදිහට මද්දක් දාන්න ඉපා. දැන් ඕගොල්ලන්ට වෙන විකල්පයක් නැහැ සතාව රඳව ගන්න. හැබැයි ඔයාලට පුළුවන් මෙයාගේ උඩින් මොකක් හරි ලොකු භාජනයක් වගේ එකක් දාලා බරක් තියන්නේ. අපි හිතමු වීතම්බන අර කල්දේරම් වගේ ඒවා තියෙනවනේ. එතකොට සතා එක තැනකට ගුලි ගහලා ඉන්නකොට ඈත ඉඳන් ඒක එයාගේ ඇඟ උඩින් පෙරලලා වහලා උඩින් ඕන්න බරක් පැටවුවා නම් මේ සතා එතනින් ඉවත් වෙන්නේ නැහැ. එතකොට එයාට හානියක් වෙන්නේ නැත්නම් එයා ඒක ඇතුළටලා ඉන්නවා. යන්නේ නැතුව නෑ යන්න බෑනේ. ඒක තමයි උඩින් බරක් තියන්නේ. දැන් මේ විදිහට රැහනක් දාලා බෙල්ලට මද්දක් දාපුවාම ඒක මෙයාගේ ජීවිතේට ලොකු ප්‍රශ්නයක්. මෙයා දඟලනකොට සමහර වෙලාවට පිරවීම තුලින් මරණයටපත් වෙන්න පුළුවන්. අපි දැන් මේ සතෙක් නෙමෙයි කියලා ඉන්නේ. දැන් මෙයාට අපේ සාමාන්‍ය කිසිම දෙයක් දෙන්න එපා.
Balan dengan mana kapula? Timi itu otak agan. Oh, taninya ini daruvek mevi dia itu, mea aku kerja gatot galawa gan nbe. Dan me sata taninya ini kota unat mata unat mage shakti madhi me aging galavin. Tawa kagih hari udah uawa sihino. Teru nani dan me sata ikal lah deng. Dan katana jata kahalat iya nani sa, ya ada panela mage illin nbe. Hebei ya keran ni panela illi lah. Netepat upayogi keragena mevi dia itu velano. Itu ada value ada pasang meka tiket tada kerana, boleh mat tada bandingnya ketikaran. Itu pasang apa yang asli, kadan pula meyak me sakti itu. Satu ala kat terpasang ego langi parushuwe mat kadan ni me hirakiri matuli. Boleh mat shock sama ya ini katanya itu keran ni, namun metane dia ada keran ni meyaki awak ni muka tapi inna nista, udah daruya kotonat. Goduru unut, ikan kotor unut, podi daruya kahu unut, me ada, ovi di itu, ya goduru keragaan. Kilo pahal oke tuh ada, berarti ini lain. Dan mekol langge, me kuda kali di, kene kuda handona ganda, me pahdi lumu, pipur ekde pola jadi kene. Dah okulan de penan me me saman me api me kerde prosutiya kolar lagi lagi an me matu pita tiye ne kotor sa walakulu sabahwe aktiye ni avidimat, ni de avidimat walakulu sabahwe aktiye ni. Itu koran me ker guru pata kalu kaha dumburu agi warna oli misrani velatiye. Abe tipulang ek jatto tipulang agi eka akari puli rata wat tamai dekakan de lagi ni pita konde di kete ikka ha saman abe puli rata ti ni langat a depat ඒ විදිහටම පුලි රටා දැක ගන්න පුළුවන්. හිස බොහොම ත්‍රිකෝණාකාර ස්වභාවයක් තියෙන පොළඟගේ ඊළඟට ඉහළට උස් වූ හොම්බක් තියෙනවා. දැන් මේ සතාගේ එහෙම නැහැ. හිස රෝස පාටයි පිඹුරට මේ පොළඟට සමානව මෙයාගේ හිස දිගින් වැඩි.
බලන්න දැන් මෙයාගේ ඇඟේ ප්‍රමාණයත් එක්ක බෙල්ල ළඟ කොච්චර සිහින්ද කියලා. හැබැයි මෙයාට තා විශාල ගොදුරක් මේ සිහින් තනින් පවා මෙයාට තල්ලු කරලා දෙන්න පුළුවන්. මොකක් හරියට බැලුන් එකක් වගේ විශාල වෙනවා. අපිට array යන්න අවශ්‍ය නැත්නම් වනජීවීකින් එනවා නම් ඒ සතා මෙතන ගලවලා ගන්න ඒගොල්ලන්ට දෙනවා. Tapi satu ikutu karena ini memang api karena net me satu reka ganda kate itu karena ini. Kode me urang geoke lagi ane terem api te inne loko sampata. Eka api dana gandu napi danu atu enu na bisa itu mdae me wake sate inne ko ekolo hitane ekol langi balla pusa gila dala. E ati karena gatolo witere. Aba ita wada me satu ngge balalu nihanda seve aktu no parisere te. Parisere sama tuli te tawe te. Behevi me wadeka satu tamai sarpe oke lagi ane. Kita megollo parisereng ibat karan hondane apita tarjanayak tiyena sattu ekena ape guhasthituwe inna nan apita balapayamak tiyena nan ape daruwanta ape sattunta balapayamak tiyena nan ape eteni ibat karan eka karanna me dawasala yanawa program ekak sirase eke dan ada iridane ada hawasa 6 indan 7 wenakan tiyena sirase super hero wate antima wate teerla inne awasan 12 dena athare inne mehin tale nandun dillahar kiyanne meya ඔකට සමහරට ප්‍රෝග්‍රෑම් එක බලන්න ඇති බලපු අය. ඉතින් අපි ගිය සැරේ ආවේ අවසාන පූර්ව වටේ. ඉතින් එයා මෙයා තේරුණා. දැන් අවසන් වටේට තේරලා ඉන්නේ. ඕගොල්ලන්ට පුළුවන්කම තියෙනවා ඉස්සරහට ඩයලොග් එලිෆන්ට් හවුස් ආයතන දෙක එකතු වෙලා තමයි මේ වැඩසටහන කරන්නේ. එලිෆන්ට් හවුස් ඇප් එක ඩවුන්ලෝඩ් කරලා ඉස්සරහට මෙයා අවසන් තරඟේ හොඳම දක්ෂයා බවට පත් කරන්නේ. මෙයා ගොඩක් දක්ෂ දරුවෙක් චිත්‍ර අඳිනවා සර්පය සම්බන්ධව පරීක්ෂණ කරනවා ඔයගොල්ලන්ට බලන්න පුළුවන් සිරස නාලිකාවේ තියෙන සුපර් හීරෝ තරඟයේදී මෙයා ඉදිරිපත් කරන දේවල් කොච්චර දුරට වටිනාද මේ සත්තු වෙනුවෙන් මේ සත්තු වෙනුවෙන් කොච්චර දුරට මෙයා ඉදිරියට කටයුතු කරයිද එහෙම නැත්නම් මෙයාගේ අනාගත බලාපොරොත්තු වෙන්නේ උරංග විද්‍යාඥයෙක් වෙන එක ඉතින් ඔයගොල්ලන්ට මං ඉතාම ආදරෙන් මතක් කරනවා එලිෆන්ට් හවුස් ඇප් එක ඩවුන්ලෝඩ් කරලා අවසන් තරඟයට නඳුන් දිල්ලහාරට ලයික් එකක් දාලා මෙයා අවසන් තරඟයට ඒ කියන්නේ අවසාන දක්ෂයා බවට පත් කරන්න කියන එක. මෙයා ගෑනු සතෙක්. ඔව්. මේ ජම්බාලිය තියා බලනකොට කියන්න පුළුවන් මෙයා ගෑනු සතෙක්. සහ කෙටි වලිගයේ තියෙන ගෑනු සන්තුට්ට. මෙයා පිටර දාන්න ඉන්නේ. මේ තියෙන මෙන්න මෙතන ඉඳන්ම මෙන්න මෙතෙන්ට එනකම්ම මේ තියෙන පිටර වැල. ඔව් බිත්තර තියෙනවා බිත්තර තියෙනවා මේක තමයි සර ඔව් අනිත් එක තමයි විශේෂත්වය දැන් මෙයාලගෙන් අපි උරංගයෙන්ගේ බිත්තර දාලා බිත්තර රකින්න එකම සර්ප විශේෂය එකත් විශේෂයි මොකද අනිත් හැම සර්පයක්ම බිත්තර දාලා ඉවරලා පරිසර උෂ්ණත්වයට තමයි බිත්තර ඇද වෙලා සාමාන්‍යයෙන් පැටවුන් එළියට එන්නේ නමුත් පිඹුරාගේ නැත්නම් පිඹුරියේ නෙමෙයි මේගොල්ලන් විශේෂත්වය තමයි බිත්තර දාලා ඉවරලා බිත්තර ටික රකින්න ඊට පස්සේ මෙයා පැටව එක යන්නේ නැහැ පැටව ටික සොයාදීනෝ විසිරලා ගිහිල්ලා ආහාර හොයාගෙන ජීවත් වෙනවා සර්පයෝ කවුරුත් පැටවන් එක කරගෙන පැටවන් කියන්නේ දැන් මව් සත්තුත් එක්ක පැටව යන්නේ නැහැ සීරපායි සත්තු වගේ පෝෂණය කරන්නේ නැහැ බිත්තර ටික පැටව එළියට ආවට පස්සේ ඒගොල්ලෝ සොයාදීනව කැලේ ගිහිල්ලා ආහාර හොයාගෙන ජීවත් වෙනවා මගේ සාමාන්‍ය ස්වභාවය දැන් මේ වගේ සතෙක් පැටලිලා හරි ගැට ගහලා ඉන්නකොට අංක එකට මෙතන ඇවිල්ලා එයාව ගලව ගන්න එක නමුත් වනජීවී දෙපාර්තමේන්තුවේ මේ සතාව ගෙනියන්න එනවා කියපු නිසා දැන් අපිට කාලයක් ගත වුණා මෙයාව ඔහොම තියාන බලන් ඉන්න ඕන බලමු අපි තව ටික වෙලාවක් ආවේ නැත්තම් මේ සතාව මම මෙතන ඉවත් කරගෙන යන්න දැන් කොහොමත් අහපො මේ සතා ගලවන ගිහිල්ලා විපත්තු ජාතික අනුද්‍යානයට තමයි නිදහස් කිරීම කරන්නේ දැන් මේ වගේ සතෙකුට ලොකු ඉඩක් අවශ්‍යයි ඉන්ටා දැන් ආයි නගරාසන්න ප්‍රදේශයකවත් වෙනත් පොඩි රක්ෂිතයකවත් එහෙම නැත්නම් පාළු වත්තකටවත් දාන එක විකල්පයක් නෙවෙයි. එහෙම දැම්මත් නැවත ආපහු ඒ ගුහාශ්‍රිත ප්‍රදේශෙෙම තමයි මෙයා ආහාර හොයාගන්නේ. දැන් මේගොල්ලෝ ඇත්තට මෙහෙන් මේ විදිහට බොහොම පහසුවෙන් ආහාර හොයා ගන්නවා. දැන් දිවිය වගේ සත්තුත් ගම් වලට එන්නේ ඒගොල්ලන්ට අර වනාන්තරයේ ඇතුළේදී ගොඩාක් වෙහෙසෙන්න ඕන ආහාර හොයාගන්න. හැබැයි
මේ වගේ ගුහාශ්‍රිතව ඉන්නකොට පහසුවෙන්ම අර හොරතල් සත්තුන්ව ගොදුරු කරගන්න පුළුවන්. ඒගොල්ලෝ දන්නේ නැහැනේ. හිමීට රෑ වෙලා ඇවිල්ලා ඉවරලා දැහ ගන්නවා. ඉතින් එහෙම තමයි මේ සත්තු ආහාර හොයාගන්නේ. හැබැයි සර්පෙක් ගෙදරේම වෙනදා තනියෙන් හිටියොත් එහෙම ඇවිත් අල්ලන්න යන්න එපා. අද මම මාම ගිහින් නිසා අල්ලවට තමයි. ඇවිල්ලා අතකාල බලන්න තමයි. චෙනිකි. ගණිතේකට ආපෝ බෝල්ල සීලාරි ආන්නු එනවද නැද්ද කියලා එයාලා නැත්තම් මේ. අයියෝ ගන්න අයියෝ. ඒක තමයි අපි කියන්නේ. මෙන්න මෙතන තමයි යා ගිල දාලා තියෙන කොටු රහු වෙන්නේ. ඔව් මෙන්න මේ මම මේ අල්ලගෙන ඉන්න තැන මට මේ අතර දැනෙනවා. ඔව් දැන් මෙතන බෙල්ල හිර කරලා තියෙනවානේ ගැටෙන්. ඉතින් ඒ නිසා තමයි මෙයා ඇත්තටම මේ ගිල දාලා තියෙන කොටු වමනේ දාන්නේ. නැත්තම් මෙයා ආපස්සට ගිල දාලා තියෙන කොටු වමනේ කරනවා. මේ මෙතන තමයි ගිල දාලා ඉන්න පූසගේ මේ ගොදුර තියෙන මේ ටික පිම්බිලා තියෙන්නේ එතන. මල්ලි පොඩට ආවන්නක මට මොනවා නෑ නෑ හරි හරි. මේ බබා එතන ඉන්න ඕනේ. ඔයා ඔහොම ඉදගෙන ඔයා කරගන්න ඕනේ. ඉතින් වාරයන්. වාරයන් අපි කියනවා. ගැටලුවක් නැද්ද? කමන්නේ ආරයන්. දැන් ඔයගොල්ලෝ මොකක් කරලා වන්ද දැන් මේක තාම බලන්නේ. ආරයන් නෑ. මොකද දන්නවද දැන් මෙයාගේ තවදුරටත් බලන්න ඉන්න බෑ බෙල්ල හිර කරලා තියෙන්නේ. ඕම්ම මිදලා කුස්ම හිර වෙන්න පුළුවන්. සතානේ බවුන්නේ. එවනම් අපි මේ සතාව අරගෙන යන කොහොමද දැන් මම අරගෙන ගියත් මේ සතා විල්පත්තු ජාතික වනෝද දැන් නිදාස් කරනවා. මං ගෙදරවත් අරයන් නෑ එහෙම අරයන් අවශ්‍යතාවයක් නෑ. ඕම්ම විල්පත්තුර කෙලින්ම කියන්නේ මොකද විල්පත්තු වල කිට්ටුවෙන් තමයි මම නැවත රාජාංගනේට යන්නේ. හොඳයි හොඳයි එහෙම එහෙම කරමු මේ. ඕක වඩා. ඒක වන්න මම සතා එන අරයන් වෙයි. ඔන්න ඉතින් අපි දැන් රාජාංගනේ ඉඳන් ඇවිල්ලා මේ විජේපුර ප්‍රදේශයේ මෙයාලගේ මේ ගෙදර හිටපු පූසාව ගිල දාලා හිටපු දැවැන්ත පිඹුරා අපි අල්ලගත්තා. ඇත්තට මෙයා අල්ලගෙන හිටියේ මත්තක් දාලා හරකෙක් වගේ ගැට ගාලා හිටියේ. ඉතින් තවදුරටත් මෙයාව තියන්න බෑ මේ විදිහට. මොකද මේ බෙල්ල හිර වෙලා මෙයාගේ ශ්වසනය හිර වෙලා මෙයාට ජීවිත හානියක් වෙන්න පුළුවන්. ඉතින් මම ඉක්මනටම ඔන්න එයාව රැහැණෙන් අයින් කරලා අරගත්තා. දැන් ඉතින් විල්පත්තු ජාතික වන උද්‍යානෙට නිදහස් කරන්න තමයි තියෙන්නේ. සාමාන්‍ය මං හිතන්නේ මෙයා අඩි 12ක් විතර වගේ ඉන්න 12ක් විතර සතේ 12ක් විතර. ඔව් දැන් මේ මෙතන මේ බලන්න පුළුවන් මේ යට මේ තියෙන්නේ ගෙල දාලා ඉන්න ගොදුර. මෙන්න මෙතන මේ ඉස්සලා තියෙන්නේ මේ ඉන්නේ ගෙල දාලා තියෙන ගොදුර. මෙතන තමයි පූසා ඉන්නේ. ඉතින් ඔහම තමයි සාමාන්‍ය උරංගියෝ සත්තුන් ආහාරයට ගන්නවා ගෙල දානවා. ඒගොල්ලන්ගේ පැවැත්ම සඳහා සමතුලිතතාවය කියන්නේ ඕක තමයි. ඉතින් එහෙමනම් අපි මේ සතාව දැන් අරගෙන යනවා විල්පත්තු ජාතික වනෝද්‍යානෙට. ඔව් ගෙදර ආවා.
Katakan beli itu tunggu dah lah tipe. Balan ini dia katakan ane waktu tahu kita minggu lalu lagi pada kalau lagi kerana kurang rent kurang. Kurang tam. Aini hello ni. Hello hello. Oh ini dah. Nanti ini. Raja. Aini hello. Ya, apa yang naik? Ada ini?